ඔයාගේ ෆෝන් එකෙන් ලැප්ටොප් එකෙන් එහෙම නැත්නම් ඕනම ඩිවයිස් එකකින් ඔයා සින්දු අහනවා ඇති. ඉතින් මෙන්න මේ අහන සින්දු වලට ඔයාට සල්ලි හොයන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා අහන සින්දු වලින් ඔයාට සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මේකේ තියෙන තවත් සුපිරිම වැඩක් තමයි ඔයාලට withdrawals එහෙම නැත්නම් payment methods තියෙනවා ගොඩක්. ඉතින් අපි ලංකාවේ කෙනෙක් විදිහට අපිට පුළුවන් Bitcoin විදිහට එහෙම නැත්නම් Ethereum විදිහට එහෙම නැත්නම් Netlr, Skrill, ඒ වගේම Payoneer, Tether ඒ වගේ ගොඩක් ඔයාලට payment options මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අන්න ඒක නිසා මෙන්න මේ වෙබ්සයිට් එක ඔයාට තවත් විශේෂ වේවි. ඉතින් සරලවම කිව්වොත් ඔයාට කරන්න තියෙන්නේ ඔයා අහන සින්දු re-upload කරලා තවත් earning එකකට යන්න තමයි. ඉතින් guys වැඩි කතා ඕනේ නැහැ. අපි යමු මොකද්ද මේ කතන්දරේ කියලා බලන්න. ඉතින් ඔයා වගේ browser එකට ගිහිල්ලා ඔයා search කරගන්න ඕන Mixkit කියලා වෙබ්සයිට් එකක්. ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක reach කරන්න. එතකොට ඉතින් මේ වෙබ්සයිට් එක reach කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඉතින් guys ඔයාට පේනවා ඇති මෙතන උඩින්ම තියෙනවා music කියලා option එකක්. ඉතින් මෙන්න මේ music කියන option එක ඔයාට පුළුවන් click කරගන්න. ඉතින් මේක click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. right guys දැන් ඔයාට පේනවා ඇති ගොඩක් මෙතන musics තියෙනවා. ඔයාට පුළුවන් කැමති category එකකින් ඔයාට පුළුවන් කැමති විදිහේ musics මෙතනින් select කරගන්න. ඉතින් guys ඔයාට බලා ගන්න පුළුවන් මේ ගොඩක් sound effects ඒ වගේම background musics එහෙම නැත්නම් තවත් musics වර්ග ගොඩක් තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාට මේකෙන් ඕනම music එකක් free download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම පෙන්නන්නම් ඔයාට කොහොමද මේකෙන් මෙන්න මේ music එකක් free download කරගන්න කියලා. ඔයාට මෙන්න මේ download icon එක click කරපු ගමන් තප්පර කීපයක් ඇතුළත මෙන්න මේ විදිහට ඔයාගේ music එක download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ website එක register වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාට කැමති තරම් musics, background music, sound effects ඕනම දෙයක් download කරගන්න පුළුවන්කම තියෙනවා එකම එක click එකකින්. ඉතින් guys මම මෙතනින් සින්දු කිහිපයක් එහෙම නැත්නම් background music කිහිපයක් download කරගන්නවා. හරි. දැන් music download කරගෙන අපි මොකද්ද කරන්න තියෙන්නේ? ඔයාට ලොකු ප්‍රශ්නයක් ඇති නේද? right. අපි යමු දැන් අනිත් website එකට. ඉතින් මේ website එක තමයි free upload කියන website එක. මේ website එකෙන් ඔයාට free storage එක කියන්නේ ඔයාට cloud එකක් cloud storage එකක් හම්බ වෙනවා. ඔයාගේ data free upload කරලා තියාගන්න. ඉතින් මේ විදිහට අපේම files upload කරලා අපිටම සල්ලි ගන්න පුළුවන් කමක් තියෙනවද කියන ප්‍රශ්නේ ඔයාට තියෙනවා කියලා මම අනිවාර්යයෙන්ම දන්නවා. ඔව් පුළුවන්. ඉතින් සරලම උත්තරේ පුළුවන්. ඔයාට පුළුවන් ඔයාගේ files upload කරලා එන create වෙන link එක ඔයාගේ යාළුවන්ට එහෙම නැත්නම් ඔයාගේ audience එකකට share කරලා ඔයාට earning එකක් ගන්න පුළුවන්. passive earning එකක් ගන්න පුළුවන්කම මේ website එක through තියෙනවා. ඉතින් මේකේ ගොඩක් withdrawal proofs පවා දාලා තියෙනවා. ඒ වගේම ඔයාට මම පෙන්නුවා කලින් payment methods ගොඩක් තියෙනවා. ඒක නිසා ඔයාට පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාගේ withdrawal එක එහෙම නැත්නම් ඔයා earn කරන money ටික ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ Binance wallet එකට එහෙම නැත්නම් ඔයාගේ bank account එකකටම එහෙම නැත්නම් Payoneer account එකට directly transfer කරගැනීමේ හැකියාව තියෙනවා. right guys දැන් ඔයාට මේ screen එකේ පේන downloads 1000කට එක එක රටවල් වලට ගෙවන එක එක ගණන්. ඉතින් guys averagely අපේ රටට ගෙවන්නේ $2 අඩුම. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් $7 වගේ ගෙවනවා. ඔයාට මෙන්න මේ USA, United States එහෙම නැත්නම් කැනඩා වගේ countries වලට. හරි. අපි බලමු දැන් කොහොමද මේකට ෆයිල් එකක් අප්ලෝඩ් කරගන්නේ කියලා, කොහොමද link එකක් generate කරගන්නේ කියලා වගේම කොහොමද ඔයා මේකෙන් earning එකක් ගන්න කියලා. ඉතින් guys ඔයාට home එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ upload files කියලා එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයා මේක click කරපු ගමන් ඔයාට මෙන්න මේ වගේ interface එකක් එනවා. දැන් ඔයාට browse files කියන click කරාට පස්සේ ඔයා download කරපු musics ටික දැන් ඔයාට select කරගන්න පුළුවන්. මම දැන් download කරගත්තු music එකක් මෙතනට select කරලා upload කරගන්නවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන description එකක් දෙන්න මොකක් හරි පොඩි. ඔයාට description එකක් දීලා ඔයාට පුළුවන් start upload කියන එක click කරගන්න. ඉතින් මේක click කරපු සැනින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ music එක එහෙම නැත්නම් ඔයාගේ file එක මෙතෙන්ට upload වෙනවා. ඉතින් මේක upload වුණාට පස්සේ තප්පර කීපයක් ඇතුළත ඔයාට link එක generate වෙනවා බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔයාට පේනවා ඇති මම upload කරපු music එකට මට මොන වගේ link එකක්ද generate උනේ කියලා. ඉතින් guys මෙන්න මේ link එක තමයි ඔයා share කරන්න ඕන. මේ link එක click කරනකොට තමයි ඔයාට earning එකක් එන්නේ. මේ link එක through download කරනකොට තමයි ඔයාට clearly earning එකක් එන්නේ. right guys දැන් ඔයාට free download කරපු musics තියෙනවා. ඒ musics upload කරලා ගත්තු link එකක් තියෙනවා. දැන් අපි බලමු කොහොමද අපිට audience එකක් reach කරන්න පුළුවන්කම තියෙන්නේ කියලා. ඉතින් guys ඔයාට YouTube එකට ගිහලා search කරගන්න පුළුවන් sound effects කියලා. search කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ results ටිකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. right guys දැන් ඔයාට පේනවා ඇති තප්පර කිහිපයක sound effects වලට මෙතන කොච්චර views count එකක් ගිහින් තියෙනවද කියලා. ඉතින් 1 billion වලට කිට්ටු වෙන්න ගිහින් තියෙනවා මෙතන views. මෙතන 1.5 million වලට කිට්ටු වෙන්න ගිහින් තියෙනවා views. ඒත් එකම ඔයාට බලා ගන්න පුළුවන් ගොඩක් ලොකු views count එකක් මෙතන ගිහින් තියෙනවා. ඉතින් guys ඔයාට සරලවම කරන්න තියෙන්නේ ඔයාට YouTube channel එකක් create කරන එක විතරයි. ඉතින් ඔයාට හිතන්න පුළුවන්ද කොච්චර earning එකක් මේ කට්ටිය ගන්නව ඇද්ද කියලා.
ඉතින් guys මෙතන views 1 million ගිහිලා තියෙනවා කියන්නේ ඔයා count කරලා බලන්න views 1000කට ඩොලර් 3-4 ගානේ තියලා ඔයාට කොච්චර earning එකක් 1 million වලට එනවද කියලා. ඉතින් guys 1 million reach වෙන්න ඕනේ නැහැ. 100k reach වුණත් ඔයා ඩොලර් 2 ගානේ දාලා ගත්තත් ඔයාට ඩොලර් 200ක් වගේ ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාට පේන මේති මෙතන ලොකු subscribe count එකක් නැති වුණත් කොච්චර views count එකක් ගිහින් තියෙනවද කියලා. ඉතින් guys ඔයාට සරලවම කරන්න තියෙන දේ YouTube channel එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ channel එක monetize කරගත්තට පස්සේ ඔයාට ඒකෙනුත් revenue එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා ඒ විදිහට create කරගත්තු YouTube channel එකට ඔයාට පුළුවන් sound effects upload කරන්න. ඔයාට සරලවම කරන්න තියෙන්නේ canva.com එකට යන එක විතරයි. ගිහිල්ලා ඔයාට පුළුවන් search කරගන්න YouTube videos කියලා. ඉතින් YouTube video කියලා search කරගත්තට පස්සේ create blank කියලා එකක් එවි. ඔයාට පුළුවන් මේක click කරගන්න. මේක click කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ blank interface එකක් එනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේකෙන් තමයි වගේ music එකට background එකක් add කරලා video එකක් create කරගන්න පුළුවන්කම තියෙන්නේ. දැන් ඔයාට පුළුවන් මෙතන elements වලට යන්න. elements වලට ගිහලා ඔයාට පුළුවන් sound icon කියලා search කරගන්න. sound icon කියලා search කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ sound icons බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයාට මෙතන free ගොඩක් ඒවා limit කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් කැමති එකක් මෙතනින් select කරලා drag and drop කරගන්න. ඉතින් guys මම මෙන්න මේක select කරගන්නවා. මේක ඇදගෙන ගිහලා මම මෙතනට ඇත අරගන්න ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට background එකට add වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. දැන් ඔයාට පුළුවන් මේක ඔයාගේ background එකට set වෙන විදිහට adjust කරගන්න. adjust කරගෙන දැන් ඔයාට පුළුවන් ඔයා download කරගත්තු ඕනම music background music එකක් එහෙම නැත්නම් sound effect එකක් මේකට add කරගන්න. ඒකට ඔයාට සරලවම කරන්න තියෙන්නේ මෙතන තියෙන uploads වලට යන්න පුළුවන්. uploads වලට ගිහිල්ලා upload file කියන එක select කරගන්න පුළුවන්. ඒක select කරාට පස්සේ ඔයා download කරපු file එක මේ විදිහට upload කරගන්න පුළුවන්. upload වෙලා ඉවරුණාට පස්සේ ඔයාට පුළුවන් මේක ඇදගෙන ගිහිල්ලා timeline එකට දාගන්න. timeline එකට දැම්මට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට ඔයාට adjust කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාගේ background music එක ගානට set වෙන විදිහට හදලා ඔයාට background එකේ video එකක් විදිහට හදලා මේ විදිහට add කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට drag and drop කරනවා ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක ඔයා හරියටම කරගත්තොත් මෙන්න මේ විදිහට ලස්සනට add වෙවි. ඉතින් guys ඊට පස්සේ ඔයාට පුළුවන් මේක export කරගන්න. ඔයාට උඩම icon එක බලා ගන්න පුළුවන් share කියලා. ඔයාට පුළුවන් මේ icon එක click කරගත්තට පස්සේ මෙන්න මෙතන යටම තියෙනවා download කියලා. download කියන එක දුන්නාට පස්සේ MP4 video කියන එක select කරලා ඔයාට පුළුවන් download කරගන්න. right මේ විදිහට download කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයා create කරපු YouTube channel එකට ගිහිල්ලා මෙන්න මේ video එක upload කරන්න. ඉතින් video එක upload කරද්දී ඔයාට මතක ඇති අපි කලින්ම free upload කියන website එකට ඔයාගේ music එකක් upload කළා. එහෙම නැත්නම් ඔයා upload කරන්න යන background music එක upload කරලා link එකක් create කරගත්තා. ඔයාට පුළුවන් අන්නේ sound effect එකේ link එක copy කරගෙන ඇවිල්ලා video එක upload කරද්දී video එකේ description එකට download link එකක් විදියට paste කරලා තියන්න. ඉතින් උදාහරණයක් විදියට ඔයාට පුළුවන් cricket sound effects search කරන කට්ටියන්ට ඒකට අදාළ sound effects දෙන්න. ඔයාට සරලවම කරන්න තියෙන්නේ Mixit එකෙන් download කරගන්න cricket sound effects ටිකක් download කරගෙන ඔයාට පුළුවන් free upload වලට upload කරලා links ටිකක් generate කරගන්න. ඊට පස්සේ අපි download කරගත්තු music එහෙම නැත්නම් cricket background music එහෙම නැත්නම් sound effects වලට අර මං කලින් හදාගත්ත විදියට ඔයාට පුළුවන් background video එකක් add කරලා මේ විදියට video එකක් create කරගන්න. ඊට පස්සේ ඔයා YouTube channel එකට ඒක upload කරන්න. upload කරලා download link එක විදියට එක music එකට අදාළ download link එක අතෙන්ට paste කරගන්න. tree upload එකට upload කරපු link එක ඔයාගේ description එකට paste කරගන්න මතක ඇතුව. ඉතින් පෞද්ගලිකව මම වුණත් sound effects ඒ කියන්නේ video editor කෙනෙක් විදියට මම වුණත් sound effects ගන්න ගියාට පස්සේ මං ඉස්සෙල්ලාම description එක බලන්නේ download link එකක් තියෙනවද කියලා. එහෙම download link එකක් නැත්නම් තමයි මම වෙනත් විදියකට මේ music එක download කරගන්න බලන්නේ. එහෙම නැත්නම් download link එකක් තියෙනවා නම් මං අනිවාර්යයෙන්ම download link එකෙන් තමයි music එක එහෙම නැත්නම් මේ sound effects එක download කරගන්නේ. ඒක නිසා ඔයාට අනිවාර්යයෙන්ම audience එකක් create වෙයි. අනිවාර්යයෙන්ම ඔයාට මේ වගේ views එහෙම නැත්නම් downloads එන්න ගනීවි. ඒක නිසා ඔයාට පුළුවන් හොඳ earning එකකට යන්න. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න මේක හොඳ passive income එකක්. ඔයාට income දෙකක් generate වෙනවා. income දෙකක් කියන්නේ ඔයාට පුළුවන් free upload එකෙන් generate වෙන withdrawal එකක් ගන්න. ඒ වගේම ඔයාට YouTube channel එක monetization කරලා ඒකෙන් එන සල්ලි එහෙම නැත්නම් dollars ඔයාට earning එකක් විදියට ගන්න පුළුවන්. ඉතින් guys ඔයා අනිවාර්යෙන් මේක try කරලා බලන්න. මේක අනිවාර්යෙන් passive income එකක් විදියට ඔයාට create කරගන්න පුළුවන්. ඔයාට මේ තියෙන ආර්ථිකෙත් එක්ක ගොඩ එන්න ගේමක් ගහන්න ඕන නම් අනිවාර්යෙන් try කරලා බලන්න. ඒ වගේම subscribe කරගෙන යන්න YouTube channel එක. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඔයාට පුළුවන් වෙයි මේ වගේ සුපිරි videos සල්ලි හොයන්න පුළුවන් සුපිරි videos තවත් ඉස්සරහට බලා ගන්න. ඉතින් guys ඔයාට මොනවා හරි video request තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාලා ඉල්ලන්න. මම අනිවාර්යෙන් video එකක් ගේන්න. ඉතින් guys ඊළඟ දවසේ තවත් මේ වගේ video එකක් එක්ක එකතු වෙමු. අදට ගිහින් එන්නම්.